K7 eats. මේ සඳහා මම කීරි සම්බා ග්‍රෑම් 500ක් ගත්තා. අරගෙන හොදලා වතුර බේරෙන්න මේ වගේ දාලා තිබ්බා. ඊට පස්සේ කහ කුඩු තේ හැඳි එකක්, මාගරින් මේස හැඳි දෙකක්, බේ ලියුස් කොළ දෙකක් අරන් තියෙනවා. මේක බුරියානි කොළ කියලාත් කියනවා. මේක ගන්න පුළුවන් ඕගොල්ලන්ට පුඩ්සිටියකින් අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු තේ හැඳි එකමාරක් විතර තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ අරන් තියෙනවා අමු මිරිස් කරල් දෙක තුනක් දිග අතර කපාගෙන රම්පා කරපිංචා කරාබු නැටි 6ක් පමණ අරන් තියෙනවා. පොල් කිරි මම මෙතනදී පොල් කිරි අරන් තියෙන්නේ. පොල් බෑවක කිරි දෙසරයක් මිරි කරගත්ත කිරි තමයි මෙතන තියෙන්නේ. අඩු කෝප්ප එකමාරක් විතර තියෙනවා මෙතන. ඊට පස්සේ බියලි මිදි නැත්නම් සුල්තානා ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයක් ගන්න. කජු ටිකක් තියෙනවා නම් කජුත් ගන්න. බීලුණු ගෙඩියක් හීනිවට ලියාගෙන තියෙනවා. දැන් පළමුවෙන්ම මම මේක රයිස් කුකර් එකේ හදන නිසා රයිස් කුකර් එකට මාගරින් ටික දාලා පොඩ්ඩක් දිය වෙන්න දෙනවා. කපාගත් බීලුණු ටික එකතු කරගන්නවා. මේක රම්මම් පාට වෙනතුරු බෙද ගන්න ඕනේ. ඊට පස්සේ රම්පා කරපිංචා කරාබු නැටි එකතු කරගත්තා. මේකත් ටිකක් බෙද ගන්නවා. මේ ටික එකතු කරාට පස්සේ කජු ටික සහ වීලි මිදි නැත්නම් සුල්තානා ටික එකතු කරගෙන යන්තම් බෙද ගන්නවා. ඊට පස්සේ තමයි මම කපාගත් අමු මිරිස් කරල් ටික එකතු කරගත්තේ. දැන් බේ ලියුස් තියෙනවා නම් එකතු කරගන්න. මේක නැතත් කමක් නැහැ. ගම්බිස් සැට දෙක තුනක් එනසාල් කරල් දෙක තුනක් තියෙනවා නම් දමා ගන්න. දැන් තමයි අපි හාල් ටික එකතු කරන්නේ. දැන් අපේ මේ හාල් වල වතුර පොඩ්ඩක්වත් නැහැ, බේරලා තියෙන්නේ. මේක දාලා ටිකක් වෙලා හාල් ටික බෙද ගන්න ඕනේ. ඊට පස්සේ ලුණු කුඩු සහ කහ කුඩු එකතු කරන්න. මෙතනදී ලුණු කුඩු ඔයගොල්ලන්ගේ රස අනුව තමයි යොදා ගන්න ඕනේ. දැන් මම පොල් කිරි ටික එකතු කරගත්තා. කලවම් කරගන්නවා මේ ආකාරයට. මේ බත ඉදෙන්න මේ පොල් කිරි ටික මදි. ඒක නිසා අපි සාමාන්‍ය ප්‍රමාණයකට හාල් ටික වැහෙනකම් වගේ වතුර ටිකක් එකතු කරගන්නවා. මේ රයිස් කුකර් එකේම ඉදෙන්න දෙන්න. මේ තමයි අපි ඊටාම සුළු වේලාවකින් රසට හදාගත් කහබත. K7 eats.